Hi guys, welcome back to my channel. ඉතින් මම අද ඔයාලට වීඩියෝ එකක් කරන්නේ ගොඩක් දවසකින්. ඉතින් මම ඔයාලට අද කරන වීඩියෝ එක තමයි මේකප් එකක් කරගන්නේ කොහොමද ඔයාලා travel කරද්දී හොඳට තියෙන මේකප් එකක් කරගන්නේ කොහොමද කියලා. ඒ තමයි මේ මේකප් look එක. ඉතින් මම මෙතෙන්දී ඔයාලට options දෙකක් පෙන්නනවා. දවල් කාලේදී මේකප් එක සහ night time මේකප් එක කරගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඒ වගේම තමයි මම අද වීඩියෝ එක කරන්නේ ගොඩක් මගේ personal details share කරනවා chit chat video එකක් විදිහට තමයි මම අද වීඩියෝ එක කරන්නේ. ඉතින් මම කැමති ඔයාලා ගැන දැනගන්න මට හැමදාම වගේ කමෙන්ට් කරන ගොඩක් දෙනෙක් ඉන්නවා. ඉතින් මම කැමති ඔයාලා ගැන දැනගන්න ඕනම දෙයක් කමෙන්ට් කරන්න මේ වීඩියෝ එක පහලින් වීඩියෝ එකට අදාළ නොවුනත් කමක් නැහැ. කමෙන්ට් කරන්න. ඉතින් අපි බලමු කොහොමද travel කරද්දී මේකප් එකක් කරගන්නේ කියලා. මම ඔයාලට step by step පෙන්නන්නම්. ඉතින් අපි බලමු කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ මේක තමයි මම travel කරද්දී ගෙනියන bag එක වෙන්නේ. මේකප් bag එක වෙන්නේ. මේකේ තියෙන හැම දෙයක්ම මේක මම ඇත්තටම දැන් ඇවිල්ලා තියෙන trip එකක් ගිහිල්ලා trip එක ගිහලා ඊපස්සේ දැන් COVID දැන් ගෙදරට වෙලා ඉන්නෝනේ. ඉතින් මේකේ තමයි හැමදේම තියෙන්නේ. ඒ විදිහටම තිනවා මේකෙන් තමයි මම අද මගේ මේකප් එක කරලා පෙන්නන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මුලින්ම ෆවුන්ඩේෂන් එක ගෙනියන්නේ නැහැ මම travel කරද්දී. මොකද ෆවුන්ඩේෂන් එක අපි මම කැමති නැහැ. නුවරඑළිය වගේ යන්න ෆවුන්ඩේෂන් එකක් කමක් නැහැ. නමුත් මම ගියේ ගොඩක් like beach areas වලට. ඉතින් ෆවුන්ඩේෂන් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මම පාවිච්චි කරේ මේ Pond's White Beauty BB cream එක. මගේ කලර් එක වෙන්නේ number 1 original කියන කලර් එක. මේකේ තියෙන instant spot coverage and natural glow. ඉතින් මේක ඇති මට travel කරද්දී මගේ coverage එකට මේක ඇති. ඉතින් මේ විදියට මම මේක තමයි apply කරන්නේ. මේ brush එකෙන් තමයි මම apply කරන්නේ. මේ විදිහට මම under eye එකත් apply කරගන්නවා. ඉතින් මේ coverage එක මට ඇති. ඉතින් මේ necklace එකට ඔයාලා කැමති නම් මම මේක Swarovski necklace එකක්. මම ඉදිරියට බලාපොරොත්තු වෙනවා මගේ favorite fashion jewelry video එකක් කරන්න. කැමති නම් පහලින් comment කරන්න. ඔයාලා jewelry වලට කැමති කෙනෙක් නම් පහලින් comment කරන්න. ඊළඟට මම use කරන්නේ මම මේ powder puff එක ගෙනියනවා. ඉතින් මේක කිලුට වෙලා තියෙනවා වලට පේනවා. ඉතින් මොකද මම travel කරා ගොඩක් දවස් and wash කරන්න නැහැ. ඒ පැක් එකෙම තමයි මම අද මේකප් එක කරන්නේ. ඉතින් මම powders දෙකක් ගෙනියනවා. තමයි MAC Studio Fix powder foundation NC25. මේ තියෙන්නේ 25. ඉතින් 25 එකෙන් මම මේ විදිහට under eye එක හොඳට set කරගන්නවා. ඊළඟට මම කරන්නේ NC40 නම්බර් එකක් මම අරන් යනවා. ඉතින් ගොඩක් වෙලාවට powder coverage එකක් තමයි මම දෙන්නේ. මේ විදිහට NC40 එකකින් මම apply කරගන්නවා. එතනම powder puff එකක් තියදී හරිම lazy makeup එක කරගන්න. Okay. මම keels එකේ බඩ order කරා and it's on the way. It need to be delivered. ඒක තමයි message එක ආවේ. ඉතින් ඔයාලත් පුළුවන් තරම් මේ වෙලාවේ online try කරන්න හැම දෙයක්ම වගේ order කරන්න. මම කොහොමත් online shopping fan කෙනෙක්. මම කැමති ගොඩක් වෙලාවට හැමදේම online order කරන්න. මගේ groceries, chicken, meat, fish නම් ගෙදරට එනවා. online order කරන්නේ නැහැ. meat, vegetables online නෙවෙයි. මම call කරනවා මගේ ළඟ තියෙන shop එකට vegetables විකුණන shop එකට. එයා මට කියනවා දෙනවා ගෙදරට. ගොඩක් වෙලාවට එළියට යනවා අඩුයි. even my shopping, clothes, shoes හැමදේම මම online තමයි purchase කරන්නේ. මේ වගේ coverage එකක් තමයි මම try කරන්නේ. ඊළඟට මම හරියට සද්දයක් නැති මේක ඇතුලේ මෙතන දාගෙන යනවා මේ contour shade එක. ඒකෙන් මම contour කරගන්නවා. මොකද contour කියන එක මට අත්‍යවශ්‍යයි. contour එක නැතුව මූණ flat ගතියට පේනවා. ඉතින් contour එක අත්‍යවශ්‍යයි. මේ විදිහට
contour කරගන්නවා. ඉතින් ඔයාලා මගෙන් ගොඩාක් රික්වෙස්ට් කරනවා වීඩියෝ එක කරන්න කියලා වීඩියෝ රික්වෙස්ට්. ඉතින් ගොඩක් වෙලාවට මම try කරනවා කරන්න. සමහර වෙලාවට මගෙන් ගොඩක් දෙනෙක් අවුරුදු shopping වීඩියෝ එකක් ඉල්ලුවා. මම කරන්න තමයි හිටියේ. නමුත් during අවුරුදු period මට කරගන්න බැරි වුණා. මම ගෙදර හිටියේ නැහැ. නමුත් මම හිතුවා ඒක combine කරලා කරනවා කියලා මගේ travel experience සහ මුදු shopping දෙකම එකතු කරලා වීඩියෝ එකක් කරනවා කියලා හිතුවා. කරගන්න පුළුවන් වෙයි කියලා හිතනවා මම. ඊළඟට තව ගොඩක් දේවල් මගෙන් රික්වෙස්ට් කරනවා වීඩියෝස් කරන්න කියලා. ඉතින් මම ඔයාලට කිව්වා වගේ මට ස්පොන්සර් කරන්නේ නැහැ වීඩියෝස් වලට. ඉතින් අමාරුයි කරන්න. එළියට යනකොට මට පර්චේස් කරන්න මේ දවස්වල. ඊළඟට මම මගේ eyebrows කරනවා මේ විදිහට. eyebrows මට අත්‍යවශ්‍යයි and same product මම හැමතිස්සෙම use කරන ABH Deep Brow Pomade Ebony කියන කලර් එක තමයි මම අද use කරන්නේ. මම ට්‍රිප් ගියාම ගොඩක් වෙලාවට කරන්නේ උදේ මේ මේකප් එක කරගන්නවා and මම try කරනවා හවස් වෙනකම් තියාගන්න. නම් මොකද මේ මේකප් එක ෆුල් එකේ බැස්සත් වෙනස් වෙන්නේ නැහැ. ඔයා රබ් කරොත් විතරයි මූණ මේක වොෂ් වෙන්නේ. නැතුව වතුර වැදුනා කියලා මේක වොෂ් වෙන්නේ නැති මේකප් එකක්. මේ ප්‍රොඩක්ට්ස් ඉතින් මට ටච් අප් එකක් කරමු. ගොඩක් වෙලාවට ට්‍රිප්ස් ගියාම ඉතින් පූල් එකේ බහිනවා. ඒ දේවල් තියෙනවා. නමුත් මම පූල් එකේ බහිද්දි මම ගොඩක් වෙලාවට කොහොමද මට ස්විම් කරන්න බෑ. මට ස්විමින් බෑ. මම ගොඩක් වෙලාවට කරන්නේ පූල් එකේ ඇවිදිනවා. ෆ්ලෝට් වෙනවා ඔයගේ දේවල් තමයි. and මුණ තෙමෙනවා. නමුත් කොණ්ඩේ මම තෙමා ගන්නේ නැහැ. මම කැමති නැහැ ක්ලෝරින් වතුරෙන් තෙමෙනවට. ක්ලෝරින් වතුර ගොඩක් ඩැමේජ් කරනවා කොණ්ඩේ. පූල් එකට බහින්නත් මම ගොඩක් වෙලාවට leave-on conditioner හරි එහෙමත් නැත්නම් normal conditioner එකක් apply කරලා තමයි බහින්නේ. මම keratin treatment එකක් කරලා තියෙන මගේ කොණ්ඩෙට. එක්කෙනෙක් මගෙන් request කරලා තිබුණා වීඩියෝ එකක් කරන්න කියලා. නමුත් ලොකු දෙයක් නැහැ වීඩියෝ එකක් කරන්න තරම්. ඒකයි මම කරන්නේ නැත්තේ. keratin treatment එක ගැන කතා කරොත් වෙනසක් තියෙනවා soft bonding වඩා. soft bonding එකේදී කොණ්ඩේ straight වෙනවා. ඒ වගේම තමයි damage වෙනවා කියලා තේරෙනවා. නමුත් keratin treatment එකේදී ඔයාලට මේ වෙනස තේරෙනවා damage වෙන්නේ නැහැ කියන එක කොණ්ඩේ. ඊළඟට මම use කරන්නේ මම travel කරන්නේ kakhi haze Huda Beauty කියන මේ palette එකෙන්. ඉතින් මම මේ විදිහට මේ darkest shade එක අරගෙන මේ විදිහට පොඩ්ඩක් what do you call the define කරගන්නවා මගේ eyelid එක. ඔයාලට කියන්න ඔයාලගේ කොහොමද life එක especially දැන් covid third wave එකත් ඇවිල්ලා තියෙනවා අපිට. ඉතින් පරිස්සමින් ඉන්න මේක ගොඩාක් dangerous especially ලංකාවේ ICU beds තියෙන 700යි ඔයාලා දන්නවා ඇති දැන්. මේ 700 ඉවරුනාම අපිට කොවිඩ් හැදුනත් බේරෙන්න අමාරුයි. මම යූස් කරන්නේ ලයින් එක NYX professional makeup epic ink liner කියන එක. පොඩි ලයින් එකක් තමයි මම අඳින්නේ. කැමති travel කරද්දිත් makeup කරලා මේක heavy නැහැ මූණට මේ makeup එක. super simple makeup එකක්. ඉතින් මේ ටික තමයි මගේ makeup එක ගොඩක් දුරට. ඊළඟට mascara lipstick and blush. ඉතින් මම කියේ covid ගැන ඔයාලට කොහොමද effect වෙලා තියෙන්නේ කියලා මට පහලින් දැනගන්න කියන්න. ඔයාලා PCR කරලා තියෙනවද නැත්නම් antigen කරලා තියෙනවද? covid හැදලා තියෙනවද? මේ වගේ දේවල්
So I'm back. My groceries ආවා කීවස් එකෙන්. ඉතින් ඒක අරගෙන මම දැන් ආවා. ඉතින් ඊළඟට මම කරන්නේ lashes. මම travel කරද්දිත් අනිවාර්යෙන් මගේ lash curl එක ගෙනියනවා. මට ඒක අත්‍යවශ්‍යයි. මම කලින් වීඩියෝ එකකත් කියලා දෙන විදිහට මගේ as ගොඩක් පොඩි. ඉතින් and lashes මට නැතිම තරම්. ඉතින් මම කැමති මගේ තියෙන lashes මේ බලන්න හරිම පොඩි lashes තියෙන lashes හොඳට පෙන්වන්න මේ විදිහට curl කරලා ඉතින් මම කැමති මම plan කරා try කරන්න eyelash extensions but ඉතින් covid situation එක you know 2019 අන්තිමින්දම අපිට covid ඉතින් කරන්න උනේ නැහැ මට එළියට යන්න මම පටන් ගත්තේ ආපහු මගේ පොඩි බබල් දෙන හැමෝම මට වැඩි එළියට යන්න උනේ නැහැ. ඉතින් මම එළියට යන්න පටන් ගන්නකොට දැන් ආයේ කොවිඩ්. ඉතින් කරන්න උනේ නැහැ. මම දන්නේ නැහැ කවද කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ මේ nail එකත් ගැලවිලා තියෙන්නේ. මම nail extensions දාලා තියෙන්නේ. නමුත් refill කරන්න යන විදියක් නැහැ. මම හිතුවා ඒප්‍රිල් අන්තිමේ යනවා කියලා. නමුත් යන්න විදියක් නැහැ. අපිට third wave එක ඇවිල්ලා තියෙන්නේ. එන්නේ ඊළඟට බ්ලෂ් එක විදියට මම use කරන්නේ peach keen MAC cosmetics. ඉතින් මම ඔයාලට මෙතෙන්දී lip options දෙකක් පෙන්නන්නම්. මේක තමයි මම කරන මේක super simple. මම මෙතෙන්දී කතා කරන හින්දා තමයි මට ගොඩක් වෙලා ගියේ. ඉතින් ගොඩක් වෙලාවට nude තමා colors තමා මම ගෙනියන්නේ. මේක තමයි Anastasia Beverly Hills liquid lipstick Hudson එකක් තමයි මේක very long lasting liquid lipstick. ගොඩක් වෙලාවට බබල් හම්බුනාට පස්සේ මම liquid lipsticks තමයි පාවිච්චි කරන්නේ. නැත්නම් ගොඩක් වෙලාවට මුණ සේරෝ ගෑවෙනවා මගේ යාළගේ මුණ ගෑවෙනවා. ඉතින් nude color එකක් ඔයාලට දෙකක් පෙන්නන්නම්. ඉතින් මේක තමයි මගේ holiday එහෙම නැත්නම් vacation එකකට ගියාම කරන makeup look එක වෙන්නේ. ඉතින් ඔයාලට තේරෙනවා ඇති හරිම ලේසි. මම මෙතන කතා කරපු හින්දා තමයි මට ගොඩක් වෙලා ගියේ. නැත්නම් 5 minutes වලට වගේ තමයි යන්නේ මේක makeup එක කරන්න. මේක තමයි මම කරන්නේ. ඊළඟට මම ඔයාලට පෙන්නනවා මම මේ makeup එකම change කරනවා night look එකකට. මම ඒකත් ඔයාලට මෙතෙන්දී කරලා පෙන්නන්නම්. ඉතින් night time look එකකට වෙනස් කරද්දී මම ගොඩක් වෙලාවට කරන්නේ bold lipstick එකක් apply කරන එක. ඒකෙන් හොඳ look එකක් එනවා. මම අද select කරගත්තේ cream sheen lickable කියන MAC cosmetics එකේ මේ color එක. ඉතින් ඒක pinky and purple shade එක. ඉතින් මේ තියෙන්නේ මම කොහොමද මේක night look එකකට වෙනස් කරගන්නේ කියලා bold lipstick එකක් තමයි මම apply කරගන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙන්න ඇති කියලා. මේක තමයි මම travel කරද්දී කරන makeup එක. හරිම lazy විනාඩි 5ක් වගේ තමයි යන්නේ මේ look එක කරගන්න. ඉතින් ඔයාලා මොන හරි comments තියෙනවා මොන හරි දෙයක් දැනගන්න තියෙනවා පහලින් comment කරන්න. and අනිත් එක තමයි ගොඩක් වෙලාවට මම වීඩියෝ එකේ mention කරන දේ ආයේ මගෙන් comment කරලා අහනවා. ඉතින් try කරන්න වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න and අනිවාර්යයෙන්ම description box එකේ ඔයාලා අහන ගොඩක් දේවල් මම ගොඩක් වෙලාවට mention කරනවා description box එකේ. ගොඩක් වෙලාවට අහන දේ තමයි lipstick එක මොකද්ද, nail polish එක මොකද්ද, top එක ගත්තේ කොහෙන්ද, necklace එක කොහෙන්ද, මේ වගේ දේවල් තමයි අහන්නේ. ඉතින් මම ගොඩක් වෙලාවට mention කරනවා. එහෙම නැත්නම් අහන්න. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙන්න ඇති කියලා. මේ වගේ වීඩියෝ එකකින් ආයෙ මම හමු වෙන්නම්. Then I'll see you on next week. Bye bye.